You are welcome back to my YouTube channel. අද අපි කතා කරන්නේ ඔයාට මොන ජොබ්ස්ද? ඔයාට තාම 15ක් විතරයිනේ. මෙන්න මේ වගේ ප්‍රකාශයක් කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? එහෙනම් මේකේ ස්ට්‍රක්චර් එක මොකක්ද කියලා අපි කෙටියෙන් බලමු. What plus noun plus for plus pronoun plus sentence. Sentence means subject verb object. ඒ කියන්නේ වාක්‍යයක්. S+V+O කියන්නේ වාක්‍යයක්. ඉතින් මෙහෙමයි මේ වාක්‍ය හැදෙන්නේ. ඉතින් අපි ඒ ගැන වැඩිදුර කතා කරන්නේ නැහැ. ඔබට ඒක තේරෙනවා මේක කරනකොට. right. අපි යම් වාක්‍යයක් ට්‍රාන්ස්ලේට් කරන්න. අපිට අපේ හිතට එන අදහසක් අපි බලමු ඉංග්‍රීසියට නගන්නේ කොහොමද කියලා. මට මොන පාටිද? මගේ එක්සෑම් එක හෙටනේ. කොහොමද අපි මේක කියන්නේ? මට මොන පාටිද? මගේ එක්සෑම් එක හෙටනේ. අපි මේ ප්‍රකාශය කියන්නේ මෙහෙමයි. අර මං කලින් කියපු ස්ට්‍රක්චර් එක ඔබට උදව් වේවි. What party is for me? My exam is tomorrow. What party is for me? My exam is tomorrow. තව එක්සැම්පල් එකක්. අපිට මොන කේක්ද? අපිට පාන් ගෙඩියක්වත් නැහැ. අපිට මොන කේක්ද? අපිට පාන් ගෙඩියක්වත් නැහැ. කොහොමද මේ වගේ දෙයක් අපි කියන්නේ? What cakes for us? We don't even have a loaf of bread. What cakes for us? We don't even have a loaf of bread. ඉතින් මේ විදිහට අපිට මේ ප්‍රකාශය කරන්න පුළුවන්. What cakes for us? We don't even have a loaf of bread. අපිට පාන් ගෙඩියක්වත්. තව ප්‍රකාශයක්. අපිට මොන මාලිගාද? අපිට හරියට පැල්පතක්වත් නැහැනේ. කොහොමද මේ වගේ දෙයක් අපි කියන්නේ? අපිට මොන මාලිගාද? අපිට හරියට පැල්පතක්වත් නැහැ. අපි පැල්පතට කියනවා shanty කියලා. මාලිගාවට palace කියලා කියනවා. එහෙනම් අපි කොහොමද මේ වගේ ප්‍රකාශයක් කියන්නේ? What palaces for us? අපිට මොන මාලිගාද? We don't even have a shanty. අපිට පැල්පතක්වත් නැහැනේ. We don't even have a shanty. What palaces for us? We don't even have a shanty. අපිට පැල්පතක්වත් නැහැ. තව එක්සැම්පල් එකක් අපි බලමු. ඔයාට මොන ලව්ද? ඔයා තාම චූටි ළමයෙක්නේ. ඔයාට මොන ලව්ද? ඔයා තාම චූටි ළමයෙක්නේ. ඉතින් කොහොමද මේ වගේ ප්‍රකාශයක් කරන්නේ? අපි බලමු. What loves for you? ඔයාට මොන ලව්ද? What loves for you? You are still a little child. You are still a little child. What loves for you? You are still a little child. What loves for you? You are still a little child. ඔයා තාම චූටි ළමයෙක්නේ. ඔයාට මොන ලව්ද? ඉතින් මේ වගේ අපිට මේකෙන් ලස්සනට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් මේ පැටර්න් එකෙන්. අපි තව එක්සැම්පල් එකක් බලමු. ඔයාට මොන ජොබ්ස්ද? ඔයාට තාම 15යිනේ. ඔයාට මොන ජොබ්ස්ද? ඔයාට තාම 15යිනේ. කොහොමද අපි මේ වගේ ප්‍රකාශයක් කරන්නේ? What jobs for you? What jobs for you? You are only 15. You are only 15. ඔයාට තාම 15යිනේ. What jobs for you? You are only 15. ඔයාට තාම 15යිනේ. ඔයාට මොන ජොබ්ද? ඉතින් ඔය විදිහටයි අපි ඒ වගේ ප්‍රකාශ, ඒ වගේ වාක්‍ය නිර්මාණය කරගන්නේ. Thank you very much for watching this video. Hope to see you soon. Until then, bye bye. See you soon.